මම ලිප්ප බලන නැකත මේක වාටු අංක 4 කෙල්ලෝ ඇඳලා ඉන්නේ හිරට කොල්ලෝ ඇඳලා ඉන්නේ රැපට ලෙඩාට නෑ මතක පොලිස් පොතේ නඩු නමට. Oh my God, මේ මනුස්සයා ඩාන්ස් ඩාන්ස් යන්න දැම්මා මහත්තයා. ඒ නටන්න එපාද අපි? ඇයි දැන් මේ මනුස්සයා කිව්වනේ තමුසෙට අසනීපයි කියලා. ලෙඩින් කියලා. මේ තමුසෙලා අපිව කෝලමකට ගත්තද? මෙතන පාර මැද බුදියන් විකඩම් කරන්නේ. යම් මාළනේ යන්න. මිලියනයක ගෝසාව මිලියනයක මහාචාර්ය මිලියනයක නම්බු නාම මිලියනයක මල් මාල තාම මිලියනයකට පොලිස් අඩිය අඩිය තියලා යද්දි දැම්මන කකුල් මාට්ටුව වටන්න බෑ හාමිනේ දන්නා මට. නම නම් හොඳයි නේ. බැංකුවේ කාර්තුව ගෙවන්න කැඩුවා ගෙදර ලාච්චුව පොල්මේ ඇඩ්මිට් වෙයන් පිටේ මේක හිප් හොප් යන්කෝ මාලන්. අපි ගැන දන්නවා රට්ටු. හා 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 ඉන්න. අපිට දාන්න එපා වෙට්ටු දොස්තර ආවේ. මහත්තයා ඔයාව නවත්තගත්තේ පොඩි අවවාදයක් දෙන්න කියලා. යකුත් එක්ක වාසය මේක. ඔයා මේ ගමේ ඉන්න එක එක වලත්ත ගෑනුන්ට ප්‍රවාහන පහසුකම් දුන්නට කමක් නෑ. වාහනේ සද්ද පොඩ්ඩක් අඩු කරගන්න. හා? සද්ද අඩු කරලා කන පාත් කරලා පාඩුවේ ඉන්න තරමට ඇඟට ගුණයි.